හැල්ලෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔන්න තවත් ඉතින් මනි content එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා තියන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න ඕන නම් ඉතින් කලිමුත් වීඩියෝ එකක් දැම්මා මේ ටොරක් site එක ගැන. ඉතින් කලින් වීඩියෝ එක දාන එක නවත්තලා තිබ්බ මචං මේ channel එකේ ඉස්සරම දැම්මා. ඊට ආයෙ මේ පටන් ගත්තේ හරියට වැඩිය තේරෙන්නේ නැහැ මචං වීඩියෝ කොහොමද කරන්න කියලා. ඉතින් කියන දේවල් පැහැදිලි නැහැ වගේ නා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාපන් මචං. මට එතකොට පුළුවන් ඔයාලා කියන ඒවා හදාගෙන ඉස්සරහට වීඩියෝ දාන්න. හරි ඉතින් ඔන්න කලින් ගෙනපු සයිට් එක අනිවාර්යෙන්ම ඔයාලා සල්ලි දාන්න ඕනි මේක ආයෝජනයක් කරන්න ඕනි ඔයාලා සල්ලි හොයනවා නම් අනිවාර්යෙන්ම ඩිපොසිට් කරලා තමයි ඒකේ හොයන්න තියෙන්නේ. ඉතින් අද Binance account එකක් ඔයාලට තියෙනවා නම් ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන් කිසිම දෙයක් කරන්න නැතුව. ඉතින් කලින්ම කියන්න ඕනේ මචං ලක්ෂ ගණන් කෝටි ගණන් හොයන්න බෑ. නිකන් ඔයාලට Binance account එකක් තියෙනවා නම් නිකන් මේක රෙජිස්ටර් වෙලා ඉන්න තියෙන්නේ. ඊට පස්සේ මාස ගණනක් ගියාට පස්සේ ඔයාලට ඕන withdraw එකක් දාන්න පුළුවන් ඩොලර් එකක් වගේ නැත්තම් 0.80ක් වගේ. ඉතින් මගේ payment proof එකත් ඔයාලට පෙන්නන්න. හරි. ඉතින් ඔන්න පල්ලෙහා description එකේ ඇති link එක. ඉතින් මෙතන sign up click කරන්න. link එකෙන් ආවට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. sign up click කරන්න. ඊට පස්සේ මෙතනට ගහ ගන්නවා email address එක. මෙන්න මේ විදිහට මම ගහ ගන්නම්. මගේ email address එකක්. ඉතින් ඊට පස්සේ මෙතන password එකක් ගන්න. confirm password එකක් ඊට පල්ලෙහෙන් ගහන්න. හරි. ඊට පස්සේ captcha එක විදිහට මෙතන නම මෙතන captcha එකක් ඔයාලට මෙතන කෝඩ් එකක් ඉස්සරහින් පෙන්නන. ඒ කෝඩ් එක බලාගෙන මේ කොටුවේ ගහන්න තියෙන්නේ. ඊට පස්සේ invite කෝඩ් එකත් ඔයාලට auto select වෙන්නේ නැත්නම් ගහන්න. පළවෙනි description එක ඇති කෝඩ් එක. ඔයාලට ගොඩක් වෙලාවට ඔටෝම මේ කෝඩ් එක 53යි 02යි 53 කෝඩ් එක ඔටෝම එයි. ඒක තමයි මගේ referral කෝඩ් එක. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මේක රෙජිස්ටර් වෙන්න referral කෝඩ් එකක් ඕනි කාගේ. හරි. ඉතින් මේ create account click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට account එක create වෙනවා. create වුණාට පස්සේ මෙන්න මෙතන තියෙනවා claim කියලා එකක්. claim කියන එකට යන්න. ඉතින් මෙන්න මෙතන උඩම තියෙනවා claim කියලා. ඉතින් ඔයා මේ token 500 claim කරගන්න ඕනේ. ඉතින් ඔයා මෙතන claim වලට ගිහිල්ලා ඉතින් මේක ඔයාලට බලන්න පුළුවන් for Binance user only. ඒ කියන්නේ Binance account එකක් තියෙනවා නම් විතරයි ඔයාලට මේකේ මේ earn කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙතන ඇඩ්‍රස් එකක් ඉල්ලනවා. ඒ කියන්නේ USDT BP20 වලට ඇඩ්‍රස් එක ඉල්ලන්නේ. ඉතින් ඔයා යන්න Binance එකට යන්න. Binance එකට ගිහිල්ලා BP20 වලට ඇඩ්‍රස් එක copy කරලා ඇවිල්ලා මෙතනට paste කරන්න. එතන අද මෙතන කියලා දිනා ඒක නම් ඕනේ නැහැ. ඉතින් ඒක ඔයාලට තියෙන මචං. ඒක දාලා ඔයාගේ Binance account එකට amount ඒ කියන්නේ ඔයාගේ ඒක දාලා මේක කරාට පස්සේ 0.7 ගානක USDT ගානක් එනවා. ඊට පස්සේ ඔයාලට තව කොටුවක කියයි wallet address එක ගහගත්තට පස්සේ ඊට පස්සේ කියයි ඔයාලට මට ඒක පෙන්වන්න දෙයක් නැහැ. ඔයාලට කියයි account එකට ගානක් එනවා. ඒ ගාන ඔයාලට 0.0 ගානක් එන්නේ. ඒ ගාන ගහන්න තියෙන්නේ ඊළඟට එන කොටුවේ. ඊට පස්සේ ඒක ගහවට පස්සේ ඔයාගේ account එකට ඔයාගේ account එකට අර coin ටික හම්බ වෙනවා. හරි. මම ඔයාලට දැන් පෙන්නන්නම් මගේ account එක log වෙලා ඔයාලට අර scene එක තේරෙන්නේ නැත්නම් කියන්න ඊළඟට ඒක කරන හැටිත් මම වීඩියෝ එකක් දාන්නම්. තේරෙන්නේ නැත්නම් තේරෙන්නේ නැති කවුරු හරි ඉන්නවනම් අනිවාර්යෙන් එකක් කියන්න. හරි. ඉන්න මෙතනින් බලා ගන්න පුළුවන් මචං ඔයාලට සමහරක් විට මේ site එකේ සමහරක් අය පේන්නේ තියෙන්නේ. ඔයාලට පේන්නේ මෙතන ඔයාලට auto මෙතන details වලට ගියාට පස්සේ sorry my reward වලට ගියාට පස්සේ බලන්න පුළුවන් 15 ගානේ මට එනවා. ඉතින් මේ ඔයාලට කිසි දෙයක් කරන්න නැහැ. අරක මේව කරාට පස්සේ ඔයාලට දවසට 15 ගානේ මචං හම්බ වෙනවා. ඔයාලට තියෙන්නේ ඉතින් ඔයාලට බලන්න පුළුවන් මට ඔක්කොම හම්බෙලා දෙනවා 500 240ක් හම්බෙලා තියෙනවා token. ඉතින් කිසි දෙයක් කරන්න නැහැ. ඉතින් මෙතන ඔයාගේ referral link එක තියෙනවා. ඔයාලට මේ link එක යාළුවෝ අතර share කරලා තව ගාණක් හොයාගන්න පුළුවන්. හරි. ඉතින් මම පෙන්නන්න මෙතන මෙන්න මෙතන තියෙනවා මචං ඉස්සෙල්ලම withdraw එකක් දාන්න නම් ඔයා token ටික ඔයාගේ token mine වෙලා ඉවරනාට පස්සේ මෙන්න මෙතනට යන්න උඩ balance එකට ගිහිල්ලා මෙතන තියෙනවා sell කියලා එකක්. එතනට ගිහිල්ලා ඔයාට තියෙන්නේ amount එක ගහලා මෙතන sell now click කරන්න විතරයි. ඊට පස්සේ ඔයාට පැයක් වගේ අතුරුත ඔයාගේ wallet එකට සල්ලි වැටේ. හරි. ඉතින් මම මෙතන ගිහිල්ලා එතන history එක පෙන්නන්න. මේක සමහරක් වෙලාවට මේකේ පෙන්වන්නේ නැහැ. හැබැයි මම 250 withdraw එක දැම්මා. ඒක මට මේකේ ඇයිද දන්නේ නැහැ. සමහරක් වෙලාවට මචං පෙන්වන්නේ නැහැ. ඉතින් ඔච්චරයි මේක කරන්න තියෙන්නේ. කිසිම දෙයක් කරන්න නැහැ. ඔයා අර විදිහට wallet එක bind කරලා wallet එක bind කරලා මචං ඔයාලට තියෙන්නේ බලාගෙන ඉන්න log එක බලන්න. සති දෙකකින් වගේ log එක බලන්න. ඔයාලට
විත්ඩ්‍රෝ එකක් දාන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පේමන්ට් ප්‍රූෆ් එක පෙන්නන්නම්. මෙන්න මේ තියෙනවා පේමන්ට් ප්‍රූෆ් එක. 0.80ක් නිකන් ඉඳලා කිසිම දෙයක් කරන්න නැතුව 0.80ක් කියන්නේ ඔයාලට දැන් ඔයා හිතන්න පැකේජ් එක දාගන්න බෑ කියලා. සතියක වගේ පැකේජ් එක රුපියල් 200ට වැඩිනේ කොහොමත්. නිකන් ඉඳලා කිසි දෙයක් කරන්නේ නැහැ. ඉතින් ඔයා මේක නිකන් ඉඳලා හරිද? මම 200 ඔයාලා මෙතන ඉන්වයිට් කරලා ඔයා ගේම් ගහනවා නම් ඔයාලට ඊට වඩා වැඩි හොයාගන්න පුළුවන් easy. ඉතින් try කරලා බලන්න. අනිවාර්යෙන් පල්ලේ description එකේ link එක තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක තේරෙන්නේ නැත්නම් තේරුම් කරලා තව වීඩියෝ එකක් ගන්නම්. අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ඕන නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඉදිරියට එන වීඩියෝ බලන්න. subscribe කරලා notification bell icon එක click කරන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න. ඉතින් set වෙමු අලුත් වීඩියෝ එකකින්. ඊළඟ ඔයාලට සුබ දවසක්.